එක්දාසට අනුවතේ ලංකා මුඩුබි මාඥා පනස සම්මත වුණා. ඒ අටතේ රටපුරා ගැමීඩම් අක්කර දවස් දහස් ගණනකින් බ්‍රිතාන රජය අත්පත් කරගත්තා. ඉන් පසු 1935දී ඉඩං සංවර්ධන ආඥා පනත යටතේ ගොවියන්ට බලපත්‍රකම ඉඩං කොටස් ලබා දුන්නා. හැබැයි අවුරුදු 100කට ආසන්න කාලයක් ගෙවි ගියත් මේ ගොවිවීම් වල අයිතිය ඒවා හිමි ගොවි ජනතාවට යවි පවරා දීමක් සිදු වුණේ නැහැ. උණු වටේ කතාව නාට්‍ය කියවෙන පරිදි ගොවි දන මනා වූ ලැබිය යුතු වූ සේම ගම්බීම්. අපේ ගම්බීම් යළිත් ගොවි ජනතාවගේ පුද්ගලික අයිතියට පවරා දෙනවා. බ්‍රිතාන්‍ය සමයේ පාරම්පාරික ඉඩකඩම් අහිමි වූ ගොවි ජනතාව යළිත් ඒ ගොවිම් වල සම්පූර්ණ පුද්ගලික අයිතිය අපි ලබා දෙනවා. මේ කාර්යය 2027 වර්ෂයේ ආරම්භ කොට තවත් වසර කීපයක් ඇතුළත සම්පූර්ණ නියම කිරීමට අපගේ අපේක්ෂාවයි. පවුල් ලක්ෂ 20කට මේ මගින් ඉඩකඩම් මා ගොවි බීම් අයිතිය ලැබෙනවා. මේ වෙනුවෙන් රුපියල් බිලියන 2ක් වෙන් කරනවා. We will go under the Crown Land Ordinance, State Land Ordinance and give free grants the way it was also given to other big enterprises. So all will get it.